අපේ රෙසිපි සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසවත් තෝස රෙසිපි එකක්. මේ තෝස රෙසිපි එක අපි පිටි අඹරලා ගොඩක් වෙලා පිපෙන්න තියලා ගොඩක් වෙලා ගන්න නැතුව ඒ වගේම ඊටා අඩු මුදලකින් රසවත් පෝෂණීය තෝස එකක් අපි ගෙදර කොහොමද හදාගන්නේ කියලා බලමු. මේ තෝස එක හදන්න මම භාවිතා කරන්නේ රුලන්. මේ සඳහා මම රුලන් ග්‍රෑම් 200ක් අරගෙන තියෙනවා. බෙදපු රුලන්, බෙදපු නැති රුලන් ඕනම එකක් ඔබට භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම යෝගට් මේ සැන්දි දෙකක් අරගෙන තියෙනවා. යෝගට් නැතිනම් මුදෝපු කිරි, මී කිරි වගේ ගන්න පුළුවන්. පොල් තේ ඇඳි දෙකක් අරගෙන තියෙනවා. බේකින් සෝඩා තේ ඇඳි කාලක් අරගෙන තියෙනවා. මේකම මම කරපිංචා, වෙලිච්ච මිරිස් කරල් දෙකක්, ලූණු සුවල්පයක්, ඉඟුරු, සුදු ලූණු. අපි මුලින්ම මේ තෝස එක හදාගන්න මේ ලූණු, ඉඟුරු, සුදු ලූණු, වේලිච්ච මිරිස්, කරපිංච මේ ටික අපි චුට්ටක් තෙලේ බැදගමු. මම මේ සඳහා තල තෙල් තේ ඇඳක් භාවිතා කරනවා. මම තල තෙල් භාවිතා කරලා තියෙනවා. ඔබට ඕනම තෙල් වර්ගයක් භාවිතා කරන්න පුළුවන්. දැන් මම තෙල් එක රත් වුණාට පස්සේ කරපිංච, ඉඟුරු, සුදු ලූණු, වේලිච්ච මිරිස් සහ ලූණු ටික එකතු කරගන්නවා. අපි මේක විනාඩියක් විතර තෙලේ බැද ගන්න ඕනේ. අපි තෝස එක ප්ලේන් නිකන් තෝස එකක් හදනවට වඩා මේ වගේ මසාලා එකක් අදලා එකතු කරලා තෝස එක ඇදුවම ගොඩක් රසයි. එතකොට අපිට සාම්බාරු වගේ දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ. පොඩියට චට්නියක් අදාගෙන අපිට මේ තෝස එක කන්න පුළුවන්. මේ වගේ මම තව තෝස රෙසිපි දාලා තියෙනවා. ආල් පිටි සහ උළුඳු අඹරලා ගෙදර කොහොමද තෝස හදාගන්නේ. ඔබට පුළුවන් මගේ channel එකට ගියොත් ඒ වීඩියෝත් බලා ගන්න. අපි දැන් මේ වගේ විනාඩියක් විතර තෙලේ ලූණු ටික බැදගත්තා. දැන් අපි ලිප ඔෆ් කරලා මේක චුට්ටක් නිවෙන්න තියමු. දැන් මම අපේ තෝස මිශ්‍රණය හදාගන්න යන්නේ. දැන් මම මික්සර් කප් එකට මේ වගේ රුලන් ටික එකතු කරගන්නවා. අපිට රුලන් වලින් විතරක් තෝස හදන්න පුළුවන්. එහෙම ඇදුවම තෝස එක ක්‍රිස්පි ගතියට එනවා. මේ ක්‍රමයට නෙමෙයි. දැන් මම පොල් එකත් එකතු කරගන්නවා. ඒකටම කර්ඩ් එකත් එකතු කරගන්නවා. මේක යෝගට් කියන්නේ සීන නැති යෝගට් තියෙනවා. කර්ඩ් කියලා තියෙනවා ගන්න. ඒව ගන්න. ඒව නැතිනම් මුදෝපි කිරි, මී කිරි වගේ දෙයක් ඔබට භාවිතා කරන්න පුළුවන්. ඒ එක්කම මම බැදගත්ත ලූණු ඔක්කොමත් එකතු කරගන්නවා. දැන් මම මේකට වතුර කෝප්ප භාගයක් විතර එකතු කරලා මේක මම හොඳට අඹර ගන්න යන්නේ. එකපාරට වතුර ගොඩක් එකතු කරන්න එපා. කෝප්ප භාගයක් විතර වතුර එකතු කරලා අපි මේ මිශ්‍රණය හොඳට අඹර ගමු. අපි මේ මිරිස් ටික, ලූණු, ඒ වගේම රුලන් ටිකත් චුට්ටක් ඇඹරෙන්න ඕනේ. ඒ ගානට අපි මේක චුට්ටක් හොඳට අඹර ගන්නවා දැන්. දැන් අපේ තෝස මිශ්‍රණය ලෑස්ති. බලන්න මම මේක විනාඩි 5ක් වගේ කාලයක් ඇතුළත තෝස මිශ්‍රණය ලෑස්ති කරගත්තා. දැන් මම මේක වෙනම භාජනයකට මාරු කරගන්නවා. මේ ක්‍රමයට තෝස එක ඇදුවම තෝස එක සුවඳයි. ඒ වගේම මේ තෝස එක කන්න වෙන කිසිම දෙයක් අවශ්‍ය වෙන්නේත් නැහැ. මේ ක්‍රමයට මම පාන් පිටි වලින් තෝස හදලා තියෙනවා. ඒකත් ඔබ තාම බැලුවේ නැත්නම් ඔබට පුළුවන් මගේ channel එකට ගිහලා ඒ වීඩියෝ එකත් බලා ගන්න. මම තව කෝප්ප භාගයක් විතර වතුර එකතු කරගන්නවා. අපි දැන් මේක හොඳට මිශ්‍ර කරගමු. වතුර එකපාරට වැඩි එකතු කරන්නේ නැතුව ටික ටික එකතු කරගන්න ඕනේ. දැන් මම බේකින් සෝඩා තේ ඇඳි කාලය එකතු කරගන්නවා. බේකින් සෝඩා ඔබ කැමති නම් විතරක් භාවිතා කරන්න පුළුවන්. නැතිනම් අවශ්‍ය නැහැ. බේකින් සෝඩා නැත්නම් ආප්ප සෝඩා සුවල්පයක් හරි භාවිතා කරන්න. ඒ එක්කම අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරලා දැන් මම මේක හොඳට මිශ්‍ර කරගන්නවා. අපේ මිශ්‍රණය මේ ගානට තියෙන්න ඕනේ. දැන් මිශ්‍රණය ලෑස්ති. අපි තෝස එක හදන්න පටන් ගමු. දැන් තෝස තැටිය රත් වුණාට පස්සේ මම තෙල් ටිකක් එකතු කරගන්නවා. තෙල් එකතු කරලා මේ වගේ රෙදි කෑල්ලකින් හොඳට තෝස තැටිය පියද ගන්න. මේක තෝස තැටිය කියන්නේ මේක රොටි තැටියක්. මම ඒකේ මේ හදන්න යන්නේ. ඊට පස්සේ අපි වතුර ටිකක් මේ වගේ හියා ගන්න ඕනේ. වතුර ටික ඉහළ ඉවර වෙලා ඒ වතුර ටිකත් මේ වගේ පිහද ගන්න ඕනේ. එතකොට අපිට රොටි තැටියෙන් ඊටාම පාසුවෙන් තෝස එක ගලව ගන්න පුළුවන්.
දැන් මම තෝස මිශ්‍රණයෙන් අවශ්‍ය ප්‍රමාණයට මිශ්‍රණය අරගෙන මේ වගේ තෝස එකක් ආකාරයට අදා ගන්නවා. මම මේ රුලන් එකට කර්ඩ් සහ පොල් එකතු කරපු නිසා තමයි මට මේ ක්‍රමයට රුලන් වලින් තෝස් එක හදන්න පුළුවන් උනේ. මේ දෙකම එකතු කරේ නැතිනම් ඔබට මේ ක්‍රමයට රුලන් වලින් තෝස් හදා ගන්න බැරි වෙනවා. කර්ඩ් කියන්නේ ලංකාවේ තියෙනවා සීනි නැති යෝගට් එක. ඒක එහෙම නැතිනම් ඔබට මුදෝපි කිරි ස්වල්පයක්, එහෙම නැතිනම් මී කිරි හරි ස්වල්පයක් එකතු කරගන්න පුළුවන්. ඒ කර්ඩ් එකතු කරපු නිසා තමයි මට තෝස් එක මේ වගේ රුලන් වලින් අදා ගන්න පුළුවන් උනේ. නැතිනම් අපිට රුලන් වලින් මේ වගේ ලස්සනට තෝස් එක අදා ගන්න බෑ. රුලන් වලින් විතරක් අපිට තෝස් එක අදා ගන්න පුළුවන්. හැබැයි මේ ක්‍රමයට නෙමෙයි. ඒක ටිකක් ක්‍රිස්පි ගතියකට එනවා. මේ වගේ ලස්සනට අපිට හදන්න බෑ. දැන් තෝස එක ලෑස්ති. තව තෝස එකක් මම අදලා පෙන්නන්නම්. තෝස එකට මම චුට්ටක් තල තෙල් එකතු කරගත්තා. තල තෙල් එකතු කරාම තෝස එක හොඳ රසයි. ඔබට පුළුවන් ඒ වෙනුවට ගී උනත් එකතු කරගන්න. නිතරම තෝස එකක් ගත්තට පස්සේ නැවත තෝස එකක් එකතු කරන්න කලින් පුළුවන් නම් තෙල් ටිකක් එහෙම නැත්නම් වතුර ටිකක් කියලා පිහදලා ඉවර වෙලා තෝස් මිශ්‍රණය දාන්න. එතකොට තැටියෙන් අපිට පාසුවෙන් ගලව ගන්න පුළුවන්. මම මේ එකතු කරන්නේ තල තෙල්. තල තෙල් කනව නම් ගොඩක් හොඳයි. අද මම හැම දෙයකටම තල තෙල් භාවිතා කරපු නිසා මම තෝස් එකටත් තල තෙල් එකතු කරලම තෝස් එක හදනවා. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් channel එක subscribe කරලා නැතිනම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ අප්ලෝඩ් කළ සැනින් ඔයාලට මිස් කරන්නේ නැතුව මගේ වීඩියෝ ඔයාලට බලන්න පුළුවන්. දැන් අපේ රසවත් රුලන් තෝස එක ලෑස්ති. බලන්න තෝස එක හොඳ soft එකට තියෙනවා. ඒ වගේම චට්නි එකක් තිබුණොත් හොඳටම ඇති. මේකට සාම්බාර් අවශ්‍ය කියලා නෑ. ඇයි කිව්වොත් මම ලූණුවේම තෙම්පරාදු කරලා එකතු කරලා තෝස එක හදලා තියෙන නිසා. මේ තෝස එක අපිට උදේ රාත්‍රී ආරේ දෙවේලෙටම ගන්න පුළුවන්. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රෙසිපි එකේ නම වනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.